good morning travelers. ඔන්න ඉතින් අද මම දියතලාට ඇවිල්ලා ඉන්නේ. ඉතින් අද අපි යනවා මේ පැත්තේ මම යන්න ආසම තැනට. කොච්චර ආසද කියනවනම් දැන් මම 20 30 සතාවක් ගියා තාම එපා වුන්නේ නැහැ. ඒකේ නම ලිප්ටන් සිට්. ඔයගොල්ලෝ සමහරවිට ගිහිල්ලාත් ඇති. ඒකේ යන්න හපුතලේ ඉඳන් කිලෝමීටර් 8ක් විතර යන්න ඕනි දඹේ දැන්න පාරේ. අපි දැන් ඉන්නේ දියතලා හපුතලේ පාරේ. එහෙනම් වීඩියෝ එකත් එක්ක ඇඳලා ඉන්න අපි යමු. මෙතන පොඩි view point එකක් තියෙනවා. ගිහිල්ලා බලමු. පේනවනේ. අර පැත්තේ හපුතලේ ටවුන් එක පේනවා. අරෙන් හපුතලේ කොළඹ පාර පේනවා. අරෙන් උදා ගම්මානයක් තියෙනවා පොඩි. තේවතු. මෙතනත් ගොඩක් ලස්සන view එකක් තියෙනවා. අම්මෝ දැන් ඉන්නේ දඹේ තන්න තේකම්මල ගාව. බස් එකේ යනවනම් ඕගොල්ලෝ මෙතනට බස් එකේ එන්න පුළුවන්. හපුතලේ දඹේ තන්න බස් වල. ඊට පස්සේ මෙතන ඉඳන් පයින් තමයි යන්න වෙන්නේ. පයින් නැත්තම් වීල් එක. වීල් එක මං හිතන්නේ රුපියල් 1000ක් වගේ ගන්නවා. कैसे 10 पस्से घंटे 10 सर यहाँ द वीडियो में जाते हैं ඔන්න ඉතින් අපි ආවා ලිප්ටන් වලට. අද මිනිස්සු නැති හින්දා මෙතන ගොඩක් නිදහස්. වෙනදාට මෙතනට ඇවිල්ලා ෆොටෝ එකක් ගහගන්න බෑ. අද නම් කට්ටිය නෑ මේ කොරෝනා සීන් එකකින් හින්දා. ඒ වගේම අද මේ මීදුමත් අඩුයි හැමතැනම බලා ගන්න පුළුවන්. හැබැයි මීදුම අඩු හින්දා මේ කලින් තිබ්බ ලස්සන නම් ටිකක් අඩු වෙලා තියෙනවා.
මෙතෙන්ට පළාත් 5ක් එකවර පේනවලු. මට නම් ඒවා වෙන්නෙන් අඳුර ගන්න බෑ. අර පැත්තට මුහුදට යනකල් පේනවා. වටේම මාර ලස්සන view එක මෙතන. උඩත් view point එකක් තියෙනවා. එතෙන්ටත් ගිහලා බලමු. මොනවද ඉන්නේ? කම්බි නොටි තියෙනවා මල්ලි තියෙනවා දෙන්න. බාගිද. ඕනම කෙරියට ඉන්න මාධ්‍යයට ගන්න ඕනම තියෙනවා. හරි මේ ඉන්නේ දොරේ රාජ් අයියා. අපි යාගෙන් අහමු යා මෙතන ගොඩක් කල් ඉඳන් ඉන්නවා. මෙතන බලා ගන්න කෙනෙක්. අපි යාගෙන් ඉස්සරහට අහලා බලමු. හරි. ලංකාවේ තියෙන පළාත් 9 වලින් පාක් බලා ගන්න පුළුවන්. ඉස්සර පැත්තේ පේනවා සබ්‍රගම පළාත්. ඒකින් උඩවලව ජලාශය, චන්ද්‍රිකා වේම්බිලිපිටිය, බලංගොඩ, බඹේන, රත්නපුර සයිඩ් එකකින් සබ්‍රගම පළාත් වලින් බලන්න පුළුවන්. මේ කෙලින් අතට ආව වෙන්නේ දකුණ හම්බන්තොට මූදු මත්තල එයාපෝට් ලුණුගම්බේර කතරගම තිස්සමරම යාල වෙඩිටි ගඳ මෙතන ළඟ වැවක් පේන්නේ අඳපනකල වැව වෙල්ලවය මේ පාල පේන්න ටවුම විලා කොස්රන්ද ටවුම මේ පැත්තේ පැල්වත්ත බුත්තල මොණරගල ඉස්සර පැත්තේ නෙගිනීර මඩකල පොතුවිල අරගොම්බේ අම්බාර මේනේ මේ ඉස්සර මේ පැත්තේ මධ්‍යම පළාත් වලින් බලන්න නුවරඑළිය පැත්තද? ඔව් ශ්‍රීපාද පියදුරල මොණ්ඩන් හොඩ්ජන කිරිකල් පොත් වෙල්සන් නෝරඑළිය අග්ගල පටිපොළ අම්බේවල ඔක්කොම මේ පැත්තෙන් පෙනිනවා. අපි ඉන්නේ ඌවා මේ පැත්තේ ඌවා පළාත් එල්ල බල්ලකටුව නමුණුකුල බදුල්ල පස්සර පැත්තේ පේනවා. මුදුමටමට වැඩිය 6300 අඩි උසයි මෙතන. 300 අඩි. මීටර වලින් 1970 සර් තෝමස් ලිප්ටන් ඇවිල්ලා කතේ අයිතිකාරයා එයා ස්කොට්ලන්ඩ් රටේ කන එයා 1800 ලංකාවට ඇවිල්ලා තේවවල තේපෙක් ට්‍රක් හදවලා ස්ලෝන් ටී කියලා මෙයා තමයි පළවෙනිට අඳුරලා දුන්නේ. මෙයාගේ තේ තමයි ලිප්ටන් ලවෝජි ස්ලෝන් ටී. මෙයාගේ පාලනය තිබුණේ 1972 වෙනකන්. ඊට පස්සේ ශ්‍රීමා මෙතන කාලේදී ආණ්ඩුවට ගත්තා. ආණ්ඩුවෙන් අරන් අවුරුදු 20ක් විතර ශ්‍රී ලංකා ප්ලාන්ටේෂන් ගිහලා රජෙම ගෙනිච්චා. පාඩුවෙන් යනවා කියලා ඊළඟට ආපු ආණ්ඩුව බදු දුන්නා. දැන් ලංගෙම් කම්පැනි බදු අරගෙන අග්‍රපතන ප්ලාන්ටේෂන් වලින් ගෙනියනවා. එන්නේ අග්‍රපතන ප්ලාන්ටේෂන් නේ. හරියම බොහොම ස්තුතියි. ඕක තමයි ලිප්ටන් වල කතන්දරේ. අපි ඉතින් දැන් මේකේ තව ටික වෙලාවක් ඉඳලා ඉදර යනවා. එහෙනම් අපි තාත් වීඩියෝ එකේ හම්බෙමු.